How are you children? කොහොමද පුතාලට? ඔන්න අද ටීචර් ඔයාලට අලුත් පොයම් එකක් අරගෙන ආවා. අපි බලමුද මොකද්ද මේ පොයම් එක කියලා? මේ පොයම් එකේ නම පුතේ Nature. Nature කියන්නේ මොකක්ද? සබාදාම. ඒ කියන්නේ පුතේ අපි ජීවත් වෙන පරිසරය, අපි ජීවත් වෙන තැන තියෙන වටපිටාව නේද? ඒ කියන්නේ ඔයාලගේ වත්ත. අන්න ඒකට තමයි සබාදාම කියලා කියන්නේ. Nature. මේ ගැන තමයි අද පොයම් එක. අපි බලමු මොකද්ද මේ පොයම් එක කියලා. The sun is shining. Sun කියන්නේ කවුද? ඉරමාම නේද? Is shining. Shining කියන්නේ බබලනවා. ඉර බබලනවා. Sun is shining. The sky is blue. The sky. Sky කියන්නේ මොකද්ද පුතේ? Sky කියන්නේ අහස නේද? Sky is blue. Blue කියන්නේ නිල් පාට නේද? අහස නිල් පාටයි. The birds are flying. Birds කියන්නේ කවුද? ඔයාලා දන්නවා. මේ ඉන්නේ කුරුල්ලෝ. Birds are flying. Flying කියන්නේ පියාඹනව නේද? කුරුල්ලෝ පියාඹනවා. ඒ වගේම and the breeze is so cool. ඒ කියන්නේ හුළඟ. breeze is so cool. ගොඩක් සීතලයි. හුළං හමනකොට ගොඩක් සීතලයි නේද පුතේ? Mother Nature is trying her best. සබහාදාම හරියට අපේ අම්මා වගේ. එයා උපරිමයෙන්ම උත්සාහ කරලා තියෙනවා. trying උත්සාහ කරන තියෙනවා. her best. එයා උපරිමයෙන්ම best. මොකටද උත්සාහ කරලා තින්නේ? to give nothing but beauties. මොකටද? අපිට ලස්සන පරිසරයක් ලබා දෙන්න තමයි එයා උපරිමයෙන්ම උත්සාහ කරලා තියෙන්නේ. beauties. beauties කියන්නේ ලස්සන නේද? beauty කියන්නේ ලස්සන නේ? but නමුත් අපි කරන දේවල් හින්දා එයා අවුල් වෙනවා නේද? කැත වෙනවා. but what we do make a mess. mess කියන්නේ අවුල් කරනවා. කියන්නේ අපිරිසිදු කරනවා වගේ නේද? අපි ලස්සන පරිසරය අපිරිසිදු කරනවා නේද? අන්න ඒක ගැන තමයි කියන්නේ. Let's make her the best. අපි ඒව හොඳම දේ කරමු. ඒ කියන්නේ පුතේ අපි පරිසරය ලස්සනටම තියාගමු කියලා තමයි කියන්නේ. By polluting less and less. ඒ කියන්නේ polluting කියන්නේ පුතේ දූෂණය. කියන්නේ පරිසරය අපිරිසිදු කරන එක less and less. ගොඩක් අඩු කරමින්. අඩුම අඩු කරලා අපි එයාව ලස්සන කරමු කියලා තමයි මේ කියන්නේ. And preserve her green dress. කියන්නේ එයාගේ ලස්සන කොළ පාට ඇඳුම් ආරක්ෂා කරන preserve පරිස්සම් කරමින්. ඒ කියන්නේ ඒවා පරිස්සම් කරමු. ලස්සන ඇඳුම් කියන්නේ එයාගේ කොළ පාට ඇඳුම් කියන පුතේ ලස්සන ගස්. පරිසරයේ කොළ පාටයි නේද? අන්න ඒ ලස්සන කොළ පාට ඇඳුම් Mother Nature එකේ අපි ආරක්ෂා කරමු. කවුරු වෙනුවෙන්ද? ඔයාලා වෙනුවෙන් නේද? අපි වෙනුවෙන්. For kids and the rest. kids කියන්නේ කවුද? ඔයාලා වගේ පුංචි බබාලට නේද? අන්න ඒගොල්ලෝ වෙනුවෙන් අපි අපේ පරිසරය රැකගමු කියලා තමයි මේ පොයම් එකෙන් ඔයාලට කියලා දෙන්නේ. It's
Mother Nature is trying her best to give nothing but beautifulness. But what we do? Make her a mess. But what we do? Make her a mess. Let's make her the best by polluting less and less and preserve her green rest for kids and the rest. For kids and the rest. Let's make her the best by polluting less and less and preserve her green rest for